2016 හරි 17 හරි මට දිනේ වර්ෂය මතක නෑ හරියට. එක තාත්තා කෙනෙක් කියනවා මේක හරි වැදගත් අපේ මේ අහන උදවියට. මේ දෙන පණිවිඩය තමයි එක මොහොතකවත් හිත රිදවන්න එපා අනෙකගේ. එහෙමයි. පුරුදු වෙන්න ඕන එක. ඒ සැණින් අපිට ජීවිතේ මැරෙනකන් විඳවන්න වෙනවා හොඳේ. මැරෙනකන් විඳවන්න වෙනවා. තාත්තා ගෙදර කලින් දවසේ දබර වෙලා. දබර වෙනකොට පොඩි උන් බය වෙනවනේ. තාත්තා පහුවදා උදේ වැඩට යනකොට පොඩි එකා කතා කරලා නෑ. තාත්තා හැන්දෑවේ එනකොට පොඩි එකාට සෙල්ලම් බඩු ටිකක් අරගෙන එනවා. එනකොට මොකද්ද දැක්කේ? මුළු ගමම තනි පස් කන්දකට යට වෙලා. ඒක අස්සට දරුවත් ඉන්නවා, ඒකේ බිරිඳත් ඉන්නවා. ඒ පොඩි එකා මැරුණේ මොන හිතකින්ද? තාත්තත් තරහ වෙලා. මිනිස්සු පුරුදු වෙන්න ඕනේ මේකේ ඉන්නකොට අවිනිශ්චිත භාවය තේරුම් ගන්න. කවුද දන්නේ මොකක් වෙයිද කියලා. මම මේ අපිට අතට හම්බ වෙනකන් අපි බලන් ඉන්නවා සමහරක් වෙලාවට. පැහැදිලි. අතට හම්බුන ගමන් නැති වෙනවා. අතට හම්බ වෙනකන් පෙරුම් පුරනවා. අතට හම්බුන ගමන් නැති වෙනවා. වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට අපිට අතට හම්බ වෙන්න ඔන්න මෙන්න තියලා නැති වෙනවා. අපිට දේවල් නැති වෙනවා. අත්දැකීම් නැති අපිට අතට හම්බ වෙන වෙලාවට අපි එතන නෑ. වෙන කෙනෙක් ඒක ලබා. වෙන කෙනෙක් ඒක ගන්නවා. ඔය වගේ දේවල් වෙනවා අපේ ජීවිතේ. ඕන තරම්. අවිනිශ්චිතයි හැමදේම. පුරුදු වෙන්න ඕන මොකද්ද? කරන්න තියෙන එක. ගොඩක් කට්ටිය ඉන්නවා අර පඩිය හම්බුනහම කරන්න. එහෙම කියනවනේ. එහෙමයි. ලබන මාසේ පඩිය ගත්තට පස්සේ නම් අම්මට 15,000ක් යවන්න ඕන. එහෙම කියනවා මිනිස්සු. එහෙමයි. ඊට කලින් අම්මා මැරුණොත් මොකද කරන්නේ? දැන් කරන්න ඕනේ නේ. හිතෙන්නේ කොයි වෙලාවෙද නේ? කරන්න පුළුවන් දේ දැන් කරන්න ඕන. එහෙමයි. අර වීදාගම හාමුදුරු ලියලා තියෙන අද අද එයි මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ..